ඔන්න තවත් එක ඩෙලිවරි එකක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා මිස්ටර් ක්‍රිෂ්ණා නුවරඑළිය ඉඳන් ආවේ. එතකොට මොකද හිතන්නේ අපි පළවෙනිට අහන ප්‍රශ්නේ මොකද හිතන්නේ මේ ෆෝටන් ගැන? ෆෝටන් ගැන මේ හොඳයි කියලා හිතනවා නේ. හොඳයි. එතකොට ඇතුලේ තියෙන ෆීචර්ස්, එතකොට ඒ තියෙන කම්ෆර්ට් එක, ඒ ගැන මොකද හිතන්නේ අනිත් බස් එක බලනකොට? ගොඩක් වෙනස් නේ මේකෙන් නේ. ගොඩක් වෙනස්. හරි. එතකොට සාමාන්‍යයෙන් බැලුවොත් දැන් ෆෝටන් අපි ලංකාවට ඉම්පෝට් කරලා දෙනවා ඉන්ද්‍රාක පැත්තෙන්. ඉන්ද්‍රාක පැත්තෙන් හොඳ සපෝට් එකක් හම්බුණාද? ෂුවර්, හොඳ සපෝට් එකක්. හරි. එහෙනම් අපි මිස්ටර් ක්‍රිෂ්ණට සුබ පතනවා ජීවිතේ හැමදේම සාර්ථක වෙන්න කියලා. එහෙනම් thank you very much.